සුපුරුදු පරිදි සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලා මේක තුලා ඉන්නේ SL ගේ YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ ඔයාලට මතක ඇති මම පහුගිය සති දෙකක් ඇතුළත වගේ කාලයක ඔයාලට අරගෙන ආවා Aliexpress video series එකක්. මම මේකෙදි ඔයාලට කියා දුන්නා අපි කොහොමද රුපියල් 2කට බඩු ඕඩර් කරන්නේ. ඒ වගේම අපි රුපියල් 2කට බඩුවක් ඕඩර් කරනකොට මොනවද අපිට එන ගැටලු? අපි ඒවට කොහොමද මුහුණ දෙන්නේ? ඉතින් මේ වගේ දේවල් මම ඔයාලට වීඩියෝ වලින් අරගෙන ආවා. ඉතින් තවත් ගොඩක් අය මගෙන් කමෙන්ට් කරලා ගොඩක් ප්‍රශ්න අහනවා. ඉතින් අපි Aliexpress එකේ බඩුවක් ඕඩර් කරාට පස්සේ අපි දැනගන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. ඉතින් සමහර යාළුවෝ ඒ ගැන දන්නේ නැහැ. එයාලා මගෙන් කමෙන්ට් කරලා අහලා තිබුණා මේ දේවල් කොහොමද කරන්නේ කියලා. ඉතින් Aliexpress එකෙන් බඩුවක් ඕඩර් කරාට පස්සේ අපි හැමෝටම පොදු වෙන ප්‍රශ්න කිහිපයක් ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් අපි අද බලමු මොනවාද මේ දේවල් කියලා. අපි මේ දේවල් දැනගෙන මේ දේ හරියට කරමු. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මේ පල්ලා subscribe button එකේ මාව subscribe කරන්න. ඒ වගේම මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ මුච් bell button එකත් click කරන්න. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා මගේ Aliexpress එකේ රුපියල් 2කට බඩු කියන වීඩියෝ එක තාමත් බලලා නැත්නම් ඔයාලට මේ පල්ලා description එකේ තියෙන link එකකින් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම මම මේ වීඩියෝ දකුණු පැත්තේ කාඩ් එක ලින්ක් කරන්න. ඔයාලට මෙතනින් ගිහිල්ලත් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ Aliexpress එකේ මොකක් හරි item එකක් ඕඩර් කරාට පස්සේ ඒ item එක කොහෙද තියෙන්නේ කියලා යාළුවා track කරගන්න දන්නේ නැහැ. ඉතින් මේ track කරගන්න දන්නේ නැතුව ගොඩක් අය මගෙන් අහලා තිබුණා මේ බඩුවක් දැම්මට පස්සේ මේ item එක තියෙන තැන අපි බලාගන්නේ කොහොමද? මේක ship කරාද කියලා බලාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් මුලින්ම ඔයාලට කියා දෙන්නම් අපි කොහොමද ඒක බලන්නේ කියලා. ඔයාලා මුලින්ම ඔයාලගේ phone එකේ Aliexpress app එකට යන්න. ඉතින් මම මෙන්න මේ විදිහට Aliexpress app එක open කරගන්නවා. මම දැන් මගේ account එකේ මේක log වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ පල්ලෙහා තියෙනවා account කියලා තැන. ඉතින් ඔයාලා මේ දේවල් දැනටමත් දන්නවා. ඉතින් මම මෙන්න මේ account කියන තැනට යනවා. account කියන තැනට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා ship කියලා තියෙනවා. ඒ වගේම to be received කියලා තියෙනවා. to be ship කියලා තියෙනවා. unpaid කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මෙතන උඩින්ම ඔයාලට පේනවා ඇති view all කියලා පොඩි බටන් එකක් තියෙනවා. ඉතින් මම දැන් කරන්නේ මුලින්ම මෙන්න මේ view all කියන තැන ක්ලික් කරනවා. ඉතින් මේ view all කියන තැන ක්ලික් කරාම ඔයාලට ඔයාලා දාපු item එක මෙන්න මේ වගේ පෙන්වන්න ඕනේ. ඉතින් ඔයාලගේ seller ඔයාලගේ item එක ship කරලා නම් ඔයාලට මෙන්න මේ වගේ එක පෙන්වනවා. ඉතින් ඔයාලට දැන් පැහැදිලිව බලා ගන්න පුළුවන් ඒක. ඉතින් මෙන්න මෙතන යාළුවනේ ඔයාලට පේනවාද මේ tracking කියලා තියෙනවා. ඉතින් මේක seller ship කරලා නම් අනිවාර්යයෙන් මේ tracking කියන එක මෙන්න මෙතන active වෙනවා. ඉතින් ඔයාලට අන්නේ tracking කියන තැනින් පුළුවන් ඔයාලගේ බහන්ඩේ දැන් තියෙන තැන බලා ගන්න. මම දැන් ඔයාලට ක්ලික් කරලා පෙන්නන්නම්. ඉතින් දැන් ඔයාලට පේනවාද මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ලෝඩ් වුණා. ඒකේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා view history කියලා. අන්නේ view history දැම්මහම ඔයාලට මෙන්න මේ වගේ පියවර කිහිපයකින් බලා ගන්න පුළුවන් ඔයාලගේ බහන්ඩය අපින තැනට ළඟා වෙච්ච හැටි. ඉතින් මම මේ දාපු item එක අපේ ගෙදරටම ආවා. මට මේක ලැබුණා දැන් මාස 2-3කට කලින්. ඉතින් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් ඒක අදියරින් අදියර. ඉතින් මේ අවසානයේදී මට මේක ලැබුණා කියලා මේ උඩින්ම තියෙනවා. country එකට ආවා කියලා. ඉතින් අන්න ඒ විදිහට තමයි අපි බහන්ඩයක් track කරගන්නේ. ඉතින් මම නැවතත් දැන් බෑක් කරනවා. ඒ වගේම බහන්ඩයක් ආවට පස්සේ අපිට පුළුවන් සෙලර්ට ෆීඩ්බැක් දෙන්න. ඒ කියන්නේ සෙලර් කෙනෙක් අපෙන් ෆීඩ්බැක් බලාපොරොත්තු වෙනවා. ඒ අපි දෙන ෆීඩ්බැක් වලින් තමයි මේ අනිත් යාළුවන්ටත් බහන්ඩය මිලදී ගන්නකොට ඒ බහන්ඩය ගැන අදහසක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පෙන්නුවා අපි රුපියල් 2කට බහන්ඩයක් ඕඩර් කරනකොට අනිත් අය දාපු ෆීඩ්බැක් අපි ගිහලා බලන හැටි. ඒ කියන්නේ ඒ බහන්ඩය ගැන, බහන්ඩි තත්ත්වය ගැන, බහන්ඩය හොඳට ආවද, හොඳට වැඩ කරනවද, ඒ වගේ අපිට කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් අපි මේ ෆීඩ්බැක් ලබා දෙන්නේ මෙතනින්. ඉතින් මේ ෆීඩ්බැක් අපි ඕඩර් එකක් දාපු ගමන් ලබා දෙන්න හොඳ නෑ. අපි ඕඩර් කරලා අපේ අතට බහන්ඩේ ලැබුණාට පස්සේ අපිට පුළුවන් ෆීඩ්බැක් එකක් ලබා දෙන්න. ඉතින් මම දැන් මේකට තාම ෆීඩ්බැක් එකක් ලබා දුන්නේ නැහැ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් බහන්ඩයක් ආවට පස්සේ මෙන්න මේ ෆීඩ්බැක් දෙන ආකාරය. මෙන්න මේ විදිහට මම ක්ලික් කරනවා ෆීඩ්බැක් කියන තැන. ඉතින් එතකොට ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ මේ ස්ටාර්ස් වලින් තමයි දෙන්න තියෙන්නේ ඒක. ඉතින් ඔයාලා මේකට සෑහීමකටපත් වෙනවා නම් මේ බහන්ඩේ ගැන ඉතාමත් හොඳ ක්වොලිටියෙන් තියෙනවා නම් මේක ඔයාලට මේ තරු පහම ලබා දෙන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා ඔයාලට ඔයාලගේ අදහස මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඔයාලගේ බහන්ඩේ පින්තූර ඔයාලට මෙතන ඇටච් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මෙතන මේ අවශ්‍ය දේවල් ලබා දීලා ඔයාලට තියෙන්නේ මේ submit feedback කියන දේ ක්ලික් කරන්න. මේ තවත් අයට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි අපි මේ බඩුවක් ඕඩර් කරාට පස්සේ මේක අපි බාර ගන්නකොට අපෙන් සල්ලි ගන්නවද කියලා. ඉතින් එහෙම රුපියල් කීයක්වත් අපෙන් ගන්නෙ නැහැ. මේක අපිට 100% ෆ්‍රී තමයි හම්බෙන්නේ. අපිට ශ්‍රී ලංකා තැපැල් කාර්යාලයෙන් තමයි මේක ලැබෙන්නේ. ඉතින් පෝස්ට්මන් මේක ගෙදරටම අරගෙන එනවා. ඉතින් තවත් අයහලා තිබුණා රේගුවෙන් ගිහලා මේක ක්ලියර් කරගන්න ඕනද? ඒ වගේ ප්‍රශ්න. ඉතින් එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ. ඔයාලගෙන් කීයක්වත් අය කරන්නේ නැහැ මේකට. ඔයාලා සාමාන්‍ය ලියුමක් ගන්න විදිහට අස්සම් කරලා මේ පාර්සලේ ගන්න තමයි ඔයාලට තියෙන්නේ.
ඉතින් තවයි ගොඩක් අහලා තිබුණා මේ දවස්වල අපි දාන ඕඩර්ස් එයාලා ෂිප් කරන්නේ නැද්ද කියලා. ඉතින් ඇත්තටම මේ ඔක්තෝබර් 1 ඉඳන් 7 වෙනිදා වගේ කාලය තුල එයාලගේ පබ්ලික් හොලිඩේ එකක්. ඉතින් ඒ නිසා මේක සඳහනක් වෙලා තිබුණා මමත් දැක්කා මේ සතියක් ඇතුළත කාලයක සමහරවිට අයිටම් ෂිප් කරන්න පොඩ්ඩක් පරක්කු වෙන්න පුළුවන් කියලා. ඒත් එහෙම පරක්කු වුණා කියලා ඔයාලගේ බඩු එන්නේ නැතුව තියෙන්නේ නැහැ. සතියකට පස්සේ එයාලගේ ෂිප් කරනවා. ඉතින් තව ප්‍රශ්නයක් තමයි මේ ගොඩක් අය අහලා තිබ්බා මේ අයිටම් එකට ක්ලික් කරාම ඒ පල්ලෙහා ටයිම් එකක් යනවා කියලා. දවස් 4යි දවස් 5යි ඔහොම ටයිම් එකක් පෙන්වනවා කියලා. ඉතින් ඒක සිද්ධ වෙන්නේ මෙහෙමයි. දැන් මට ඒක පෙන්වන්න විදියක් නැහැ මේ ඕඩරේ. ඉතින් ඔයාලගේ මෙහෙම දැන් ඕඩර් ක්ලික් කරාම මේ පල්ලෙහාන් තියෙනවා ටයිම් එකක් සමහර වෙලාවට. එතකොට මෙන්න මේ උඩින් තියෙන්න පුළුවන් seller is processing new order කියලා. දැන් මගේ නම් තියෙන්නේ finish කියලා. ඒ කියන්නේ මගේ දැන් මේ බහන්ඩේ මට හම්බුන නිසා. ඉතින් seller is processing new order කියන්නේ තාම ship කරලා නැහැ. ඒ ship කරන්න යන ටයිම් එක තමයි පල්ලෙහා පෙන්වන්නේ. ඉතින් මේ ටයිම් එක මුලින්ම දවස් 5ක් වගේ තියෙන්න පුළුවන්. ඉතින් දවස් 5ක් ඇතුළත seller එක ship කරේ නැත්නම් මේක auto close වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ වෙලාවට එතන පල්ලෙහාන් තියෙනවා extend order time කියලා. ඉතින් එතනින් පුළුවන් ඔයාලට මේ ටයිම් එක තව දික් කරගන්න. ඉතින් ඔයාලා එහෙම බලන්නේ දවස් ගාන අඩු වෙනකොට ඔයාලා අන්තිම දවසේ වගේ ආයෙ log වෙන්න account එකට log වෙලා එතන extend කියන තැනින් තවත් දවස් 4කට වගේ එක දික් කරගන්න. දික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මේ contact seller කියන තැනින් sellerට message එකක් දාන්න. ඔයාලා මේක order කරලා තියෙන්නේ ඇයි තාම මට මේක ship කරේ නැත්තේ කියලා ඔයාලට sellerකින් අහන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයාලගේ ටයිම් එක ඉවර වෙගෙන ආවොත් ඔයාලා ඉතින් ටයිම් එක දික් කරගෙන sellerට message එකක් දාලා අහන්න මගේ order එකයි පරක්කු මම මේක order කරලා ගොඩක් දවස්. ඉතින් ඒ වගේ දෙයක් අහන්න ඔයාලට අයිතියක් තියෙනවා. තවත් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි අපි රුපියල් 2කට එක order එකක් දැම්මට පස්සේ ඒ account එකෙන් අපිට තවත් orders දාන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම අපිට ඒ account එකෙන් තව order දාන්න පුළුවන්. හැබැයි රුපියල් 2කට දාන්න බෑ. අපිට රුපියල් 2කට දාන්න පුළුවන් එක item එකක් විතරයි. ඊට පස්සේ අපි දාන item වලට අපෙන් ඒ order එකේ තියෙන සාමාන්‍ය ගාණම කැපෙනවා. ඉතින් තව යාළුවෝ අහලා තිබුණා ඒ account එකෙන් අපිට log out වුණොත් log out වෙනවද? ඒකෙන් log out වෙලා තව mail එකක් හදන්න පුළුවන්ද කියලා. ඉතින් මම අර වීඩියෝ එකේදී ඔයාලට කියා දුන්නා. ඉතින් අපි අලුත් email එකක් හදලා අලුත් Aliexpress account එකක් හදාගන්න හැටි අපිට එක order එකක් දාලා අඩුම තරම සතියක කාලයක්වත් ඔයාලා ඉන්නේ. සතියක්වත් ඉඳලා නැවත ඔයාලට පුළුවන් අලුත් email එකක් හදලා ඒ වගේම අලුත් Aliexpress account එකක් හදලා තවත් order එකක් දාන්න. ඔයාලා එක order එකක් දාලා දවස් 2-3 නම් try කරන්න යන්න එපා යාළුවනේ. මොකද එහෙම වුණොත් එහෙම වෙන්නේ ඔයාලට මේ order එක දාගන්න බැරුව cancel වෙනවා. ඒ වගේම අපිට මේ තියෙන වටිනා අවස්ථාව Aliexpress එකෙන් නැති කරන්නත් ඉඩ තියෙනවා. ඉතින් ගොඩක් අය මේ දේවල් දැන් දන්නවා. ඉතින් හැමෝම දැන් try කරන්නේ කොහොම හරි Tamanට ඕන බඩු ගින්න ගන්න. ඉතින් ගොඩක් යාළුවෝ කරන්නේ Tamanට අවශ්‍ය ඔය තරම් නෙමෙයි අනවශ්‍ය බඩු දකින හැමදේම දාන්න try කරනවා. ඉතින් ඒ වගේ කරන්න එපා. ඉතින් මම ඔයාලට මේක කියා දුන්නේ ඔයාලා මේක ආරක්ෂා කරයි කියන විශ්වාසය මත. ඉතින් ඔයාලට අත්‍යවශ්‍යම දේවල් විතර මේකෙන් ගෙන්න ගන්න. ඉතින් හැමදාම try කරන්න යන්න එපා. සතියකට එකපාරක් වගේ try කරන්න. ඉතින් ඒ වගේ කරගත්තොත් තමයි අපිට මේක ආරක්ෂා කරගෙන ඉදිරියටත් පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා මේක ආරක්ෂා කරගනී කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහපු තවත් ප්‍රශ්නයක් තමයි අපි කොහොමද මේ item එකක් ගන්න sellerකින් විස්තර අහගන්නේ කියලා. ඉතින් අපි order එකක් දැම්මට පස්සේ අපිට පුළුවන් sellerකින් අහන්න. ඔයා කවද්ද මේක ship කරන්නේ? ඇයි මේක එන්න පරක්කු? ඉතින් ඔයාලට දන්නේ නැති දේවල් තියෙනවා නම් මේ sellerකින් මේක අහගන්න පුළුවන්. ඉතින් අපි ඒකට මුලින්ම කරන්න යාළුවනේ අපි අර item එකට ක්ලික් කරනවා. මම ඔයාලට දැන් පෙන්නන්නම් ඒක back වෙලා. දැන් මෙන්න මෙහෙමනේ තිබුණේ. අපි අපේ මෙන්න මෙහෙම icon එක මේ item එකට ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ පහළ තියෙනවා contact seller කියලා. මෙන්න මෙතන. මම දැන් එතන ක්ලික් කරනවා. එතන ක්ලික් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕපන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාලගේ item එක උඩින්ම පෙන්නනවා. ඒ වගේම මෙතන පල්ලෙහා message එකක් type කරන්න තැනක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට seller එක chat කරන්න පුළුවන්. ඔයාලට තියෙන ගැටලුව මෙන්න මෙතන type කරගන්න තියෙන්නේ. ඉතින් මේක අපි english වලින් තමයි type කරන්න ඕනේ. ඔයාලට english දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Google Translate වගේ දෙයක් මේකට උපකාරී කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් Google Translate එකට ගිහිල්ලා ඔයාලගේ message එක සිංහලෙන් ගහලා ඊට පස්සේ ඒක ඉංග්‍රීසියට convert කරගන්න. convert කරලා මෙතනින් ඒක paste කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට මේක මුලින්ම hi කියලා message එකක් දාලා පෙන්නන්නම් මේ sellerට. ඉතින් මෙන්න මේ වගේ type කරලා මෙන්න මෙතන click කරාම sellerට message එක එනවා. ඉතින් ඔයාලා message එක යවපු ගමන් seller reply කරන එකක් නැහැ. ඉතින් seller මේක check කරලා එයා දැක්කට පස්සේ එයා මේකට reply කරනවා. ඉතින් ඔයාලා hi කියලා නෙමෙයි යවන්න ඕනේ. ඔයාලට තියෙන ගැටලුව ඔයාලා මේක type කරලා එයාලට යවන්න. ඉතින් ඔයාලට අහන්න පුළුවන් බහන්ඩයක් එවන්න පරක්කු වුණොත්. ඇයි මේක එවන්න පරක්කු වෙන්නේ? කවද්ද මේක ship කරන්නේ? ඉතින් ඒ වගේ දේවල් ඔයාලට අහලා දැනගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ගොඩක් අය මගෙන් අහන තවත් ප්‍රශ්නයක් තමයි අපි Aliexpress එකේ බඩුවක් ඕඩර් කරාට පස්සේ අපේ කාඩ් එක අපි කොහොමද මේ account එකෙන් remove කරගන්නේ කියලා. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ වලදී කිව්වා ඔයාලගේ සමහර වෙලාවට මේ කාඩ් එක තිබුණොත් payment fail වෙන්න ඉඩ තියෙනවා.
ඉතින් ඔයාලා එක account එකකට මේ card එක දාලා ඒ සෙල්ලම් එක ship කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒ card එක remove කරගන්න. ඉතින් මම දැන් පෙන්නන්නම් ඒ card එක remove කරගන්න ලේසිම විදිහ. ඔයාලා මේ AliExpress app එකේ setting වල මෙන්න මේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාම ඔයාලට මෙන්න මෙතන පේන දේ මේ wallet කියලා තැනක් තියෙනවා. ඔයාලා අන්න ඒක click කරන්න. ඒක click කරාට පස්සේ මෙන්න මේ දෙවෙනි option එකේ තියෙනවා my card කියලා. අන්න එතන ඔයාලට click කරගන්න පුළුවන්. ඉතින් ආන් එතන click කරාට පස්සේ ඔයාලට පේනවා ඔයාලා link කරපු card එක මෙතන තියෙනවා. ඉතින් මම දැන් මෙතන link කරපු my card එක පෙන්නනවා. ඉතින් මම දැන් කරන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා remove කියලා පොඩි බටන් එකක්. අන්නේ remove කියන බටන් එක ඔබනවා. එබ්බට පස්සේ මෙයාලා අහනවා මේක remove කරන්නද කියලා. ඉතින් මම remove කියන මෙතන click කරනවා. ඉතින් ඔයාලට පේනවා තුමා remove කරාට පස්සේ my card එක මෙතන remove වුණා. දැන් කිසිම card එකක් මේ account එකේ නැහැ. ඉතින් ඔයාලට පස්සේ ඕනනම් පුළුවන් නැවතත් මේ account එකේ මොනවා හරි සල්ලි දීලා බඩුව කෝඩ් කරගන්න ඕන. මෙතන add card කියන තැනට ගිහලා මේ card එක add කරගන්න. ඉතින් තවත් අයට තියෙන ගැටලුවක් තමයි එයාලා මොකක් හරි order කරලා ඒ order එක close වුණොත් එහෙම අපි කොහොමද ඒ order එකට ගිය සල්ලි refund කරගන්නේ කියලා. ඉතින් මම දැන් මේ පෙන්නන item එක මගේ අතින් close වුණා. ඒ කියන්නේ මොකක් හරි security එකක් ඇවිල්ලා මේ close වුණා. ඔයාලට ඒක දැන් බලා ගන්න පුළුවන්. මෙතන මේ status කියන දේ ඔයාලට පේනවා close වෙලා තියෙන්නේ. ඉතින් මේ item එකට ගිය සල්ලි මට refund කරගන්න පුළුවන්. ඉතින් මේක මම රුපියල් 2කට දාපු item එක නිසා රුපියල් 2 තමයි මට refund වෙන්නේ. මෙතන පෙන්නනවා $2.88ක් කියලා. ඒත් මේ මුදල මට refund වෙන්නේ නැහැ. මට refund වෙන්නේ රුපියල් 2යි. ඉතින් ඔයාලට මේ පල්ලෙහා පේනවා ඇති මේ refund information කියලා. දැන් මගේ මෙතන refund information කියලා තියෙන්නේ මම refund ඉල්ලපු නිසා මේකට. ඉතින් ඔයාලා refund ඉල්ලලා නැත්නම් ඔයාලා මෙතන refund කියලා තමයි පෙන්නන්නේ. ඔයාලට මේක click කරලා එතනින් එහාට පොඩි step කිහිපයක් තියෙනවා. ඊටාම සරලයි ඒක. ඉතින් ඒක click කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ item එකට refund ඉල්ල ගන්න. ඉතින් මේ AliExpress ගැන තවත් ගොඩක් වීඩියෝ ඔයාලට දෙන්න තියෙනවා. තවත් ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් ඔයාලට කියා දෙන්න තියෙනවා. අපිට මේකෙන් තව ගොඩක් දේවල් ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ රුපියල් 2කට වගේම තව ඊටාම පොඩි මුදල් දීලා අපිට බහන්න ගෙන්න ගන්න පුළුවන්. අපිට තව කූපන් ක්ලේම් කරගන්න පුළුවන්. තව ගොඩක් ක්‍රම මේකේ තියෙනවා. ඉතින් මම මේ ක්‍රම ඔයාලට ඉදිරියේදී අරන් එන්නම්. ඉතින් යාළුවනේ අදට මගේ වීඩියෝ එක අවසానයි. මාත් එක්ක එකතුලා හිටපු ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මතකද ඔයාලා මගේ YouTube channel එක ගැන subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න.